ළමයි ඉන්නවද? ඉන්නවා. ඒගොල්ලෝ සලකන්නේ නෑ. මං ඒගොල්ලෝ කරදර කරන්නේ නෑ. තාත්තා කෙනෙක් ඉන්නේ නේද, දරුවන්ට කරදර කරන්න යන්නේ නෑ නේ. මං කීයක් හරි හොයාගෙන මගේ පාඩුව කීයක්. ආ දැන් දවල්ට කෑවද? දවල්ට නෑ කෑවා, මේ රෑට මම දැන් බිස්කට් එක හොයාගෙන. වයස කීයද? 72ක් වෙනවා. 72ක් වෙනවා. ළමයි කීයක් ඉන්නවද තාත්තට? 6 දෙනෙක් ඉන්නවා. 6 දෙනෙක් ළමයිත් හදලා දුක් මහන්සි වෙලා නෑ කෙල්ලෝ. කෙල්ලොමනේ. ළමයි 6 දෙනෙක් දුක් මහන්සි වෙලා හැදුවා. රස්සාව මොකද කරේ තාත්තා? බේකරි රස්සාව. බේකරි රස්සාව දාඩිය පෙරාගෙන මහන්සි වෙලා නේද රෑ නිදි මරාගෙන. දැන් පුතෙක් හිටියා නම් සර් යකෝ මේ අපේ තාත්තා ඌ කෑම නහන් කියලා කියන්නේ. මං දරුවෝ ගැන කතා කරොත් සර් මං කැමති නෑ දරුවෝ ගැන කතා කරන්න.